අයිබෝවන් කියල පිළිගන්නම අපේ YouTube චැනල් එකට. විවාහ ගෙවසගෙන ලංකාවෙන්ගේ ඉමායා රංගනයට සමුදේද. අද අපි ඒ පිළිබඳව තමයි මේ වීඩියෝකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. දිනපතා මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා වගතුග අපිව සබස්ක්‍රයිබ් කරන්න. අපි දාන වීඩියෝස් ඉක්මනටම ඔයාළඟට ගෙන්වා ගැනීම සඳහා බෙල් අයිකනය ක්ලික් කරන්න. ඒ වගේම පහල දෙන ලින්ක් එකෙන් ගිහින් අපගේ Facebook page එක like කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපගේ වීඩියෝ පිළිබඳව ඔබගේ අදහස් පහලින් comment කරන්න. පිට බනින්න අපේ වැරදි දිනවනවා නම් කියන්න. ඒ වගේම ඒක හොඳයි නම් පහලින් කොටාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරලා යාළුවන්ට බලන්නත් share කරන්න අමතක කරන්න එපා. කොහොමද මායා? මේ දවස්වල නම් ඉන්නේ ලංකාවෙන් පිට නේද? හොඳින් සතුටින් ඉන්නවා. මේ දවස්වල ඉන්නේ ඉතාලියේ. විදේශගතුනේ විශේෂ කාරණාවකටද මම හැම අවුරුද්දකම ඉතාලිවලට යනවා. ඉතාලියේ රූරජින තරඟවල විදිෂ්ඨයද වගේම ෆැෂන් ෂෝවලට ආරාධිත කලාකාරිනියක් විදියට පසුගිය අවුරුදු කිහිපෙම මම සහභාගී වුණා. මගේ සැමියා ඉතාලියේ වැඩ කරන්නේ. ඉතින් මෙදා සැරේ නම් ඉතාලියට ආවේ නිවාඩුවක් ගත කරන්න. ඉමායාගේ ජීවිතයේ විශේෂම දෙයක් වැඩි සද්දබද්ද නැතුව පහුගිය කාලේ සිද්ධ වුණා නේද? ඔව්, මම විවාහ ගිවිසගත්තා. ඒක තමයි මගේ ජීවිතයේ සිදුවන විශේෂතම දේ. විවාහ ගිවිස ගැනීම වැඩි සද්දබද්ද නැතුව කරන්න හිතුවේ ඇයි? ඇත්තටම ගොඩක් අය මගෙන් නැහුවා ඇයි වැඩි සද්දබද්දයක් නැතිව විවාහ ගිවිස ගැනීම කළේ කියලා. අපේ වෙඩින් එකත් ඉදිරියේදී ලොකුවට ගන්න නිසා අපට හිතුණා විවාහ ගිවිස ගැනීම ලස්සනට ඒ වගේම චාම් විදිහට කරන්න ඕනි කියලා. ඇඳුම් පැළඳුම් පවා චාම් ඒත් ලස්සනට නිර්මාණය කරලා වැඩි සද්දබද්ද නැතුව තමයි විවාහ ගිවිස ගැනීම සැමරුවේ. ඉමායාගේ හිත දිනාගන්න ජීවන සහකරුවා කරගත්ත ඒ කෙනා කවුද? එයාගේ නම රජිත ඉෂාන්. එයා ඉතාලියේ තමයි වැඩ කරන්නේ. ඉමායාගේ රජිත්ගේ ආදර කතාවට දීර්ඝ කාලයක් වෙනව නේද? ඔව්, අපි දෙන්නගේ ආදර කතාවට අවුරුදු 13ක් වෙනවා. සාමාන්‍ය පෙළ පන්තියේදී පටන් ගත්ත ආදර කතාව තමයි අපි විවාහය දක්වාම දුරගෙන ආවේ. ඔය ආදර කතාවට බාධකත් ඕනතරම් තියෙන්න ඇති. අම්මෝ, තිබුණෙම බාධක තමයි. පාසල් කාලේ පටන් ගත්ත ආදර කතාවක්නේ අපිට තිබුණේ. ඉතින් කරදර බාධක ගොඩක් ආවා අපේ ජීවිතේට. ඒ කරදර බාධා මිදගෙන ඒ නොගැලපීම් ගැලපීම් බවට හරවාගෙන තමයි මේ තාක් දුර ගමනක් ආවේ. ආපස්සට හැරිලා බලද්දී සතුටක් දැනෙනවා. අපි දෙන්නගේම ජීවිත සාර්ථක කරගෙන මේ ගමන එන්න ලැබීම ගැන. මඩොල් කලේ වීරයෝ එක්ක ඉමායා වෙනස් විදිහට දකින්න ලැබෙනවා. ඔබටත් මේ විවිධ අත්දැකීම් ගැන අපට ටෙලිනාට්‍යයක් වෙන්න ඇති. ඔව්, ඇත්තරම මේ ටෙලිනාට්‍යයෙන් අත්දැකීම් ගොඩක් ලැබුණා. ජාත්‍යන්තර අපරාධ අංශයක ඉන්න පොලිස් නිලධාරිනියකගේ චරිතයක් තමයි මම නිරූපණය කරන්නේ. ඒ වගේ චරිතයක් මම මීට කලින් කරලා තිබ්බේ නැහැ. ඒ චරිතයට අවශ්‍ය විදිහට අවශ්‍ය දේවල් පුහුණු වෙන්න වුණා. කාරණම් ගහන්න, ලනුවල එල්ලිලා පනින්න, තුවක්කුව නිසි විදිහට අල්ලගන්න වගේ සියල්ල පුරුදු වුණා. ඒ දවසල හිටීම කැලේ හරිම දුෂ්කරයි. බූට් ජැකට් දාගෙන කටුක තත්ත්වයක් යටතේ ලස්සන වැඩක් කරන්න ලැබුණා. දැන් මේ නාට්‍ය දකිද්දිත් හරිම සතුටුයි. ෆර්නි ඔබේ සතුරාවුනේ කොහොමද? ෆර්නි රෝෂිනි අක්කා කියන්නේ වේදිකාවේ පුංචි තිරේ සහ සිනමාවේ ඉන්න ප්‍රවීණ රංගන ශිල්පිනියක්. ඇය එක තමයි මඩොල් කැලේ වීඩියෝ නාට්‍යයේදී මට මුහුණට මුහුණ සටන් කරන්න වුනේ. ඇය මෙහි ඉන්න කළු චරිතයක්. ඇය මගේ සතුරා වුණේ නාට්‍යයේදී. ඉතින් මේ වගේ ප්‍රවීණයන් එක්ක වැඩ කරන ලැබීමම ලොකු දෙයක්. ඉමායා වේදිකාවටත් සම්බන්ධ වෙලා ඉන්නේ. ඔව්, වෙල්ලස්සේ වෙඩිහඬ වේදිකා නාට්‍යයට සම්බන්ධ වෙලා ඉන්නවා. ප්‍රවීණයන් රසක් එක්ක මට එහි වැඩ කරන්න ලැබුණා. හරිම ආසාවෙන් කැමැත්තෙන් ඒට සම්බන්ධ වෙනවා. ඇහලේ පොළ කුමාරි හාමිගේ නංගිගේ චරිතය තමයි මම ඒක නිරූපණය කරන්නේ. වේදිකාව එක්ක වැඩ කරන්න කොච්චර අමාරුද, වේදිකාවෙන් කොච්චර දේවල් ඉගෙන ගන්න තියෙනවද කියලා මේ නිර්මාණයෙන් ඉගෙන ගත්තා. වේදිකාවෙන් පස්සේ ඉගෙන ගත්ත දේ මුළු රංගන ජීවිතයටම වටිනවා. වේදිකාව කියන්නේ ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙන තැනක්. අලුත් නිර්මාණවලටත් ආරාධනා ලැබුණද? මම රංගනයෙන් එකතු වුණ වාසිට නාට්‍ය විකාශය වෙන්න තියෙනවා. රොෂාන් පිලපිටිය අයිය වැඩ කර කතා කළා. ඒක පටන් ගන්න මාස 3-4ක් යනවා කියලා කිව්වා. ඒ නිසා ලංකාවට එන කාලය වෙද්දී ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉමායාගේ රංගන ජීවිතයට රජිත් බලපෑම් කරන්නේ නැද්ද? නැහැ, මම රංගපානවට එයාගේ විරුද්ධත්වයක් නැහැ. එයා ලංකාව හිටියේ නැතත් එයා මට මේ දේවල් කරන්න කියලා අදහස් දෙනවා. මගේ නිර්මාණ බලලා හොඳ දේවල් වලට කතා කරනවා. එයාගෙන් වගේ වැඩවලට සහයෝගය ලැබුණා මිසක් බලපෑම් ආවෙ නැහැ. විවාහෙන් පස්සේ ඉමායා ලංකාවෙන් යන්නම යයිද? මම දැනට නම් එයා ළඟට යනවා.
විවාහ උත්සවය ගත්තර පස්ස නම් වැඩි කාලයක් එයාය කරදෙයි. විදේශගත වනත් රංගනෙන් නම් සමුගන්න එකක් නැහැ.